ඉතින් ආයුෂ බොහෝ වේවා කියලා පිළිගන්නවා මගේ ආදරණීය යාළුවෝ ඔක්කොම. හිතනවා මගේ යාළුවෝ සැපෙන් සනීපෙන් පරිස්සමින් සතුටින් ඇති කියලා. ඉතින් අද ලෝකවාසියා ලස්සන වීඩියෝ එකක් ගේනවා ඔයගොල්ලන්ට. වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. මේ වීඩියෝ එකට මං දන්නවා හැමෝම ආස වෙයි කියලා. අපි හැමෝම ආසයිනේ කැමරා වලට නේ. ඉතින් මං අද සුපිරි කැමරා ෂොප් එකකට ඔයගොල්ලන් අරන් යනවා. අද තමයි මේකේ ඕපනින් එක. ඇත්තටම ගොඩක් අය මං හිතනවා මේ නම දන්නවා. මේ තමයි නුවර තියෙන කුරුණෑගල තියෙන කැමරා ෆයින් විෂන්. ඉතින් ඒගොල්ලන්ගේ අලුත්ම බ්‍රාන්ච් එක තමයි මේ කොළඹ බම්බලපිටියේ යුනිටි ප්ලාසා එකේ තර්ඩ් ෆ්ලෝර් එකේ මේ අද ඕපන් වෙන්නේ. ඉතින් බම්බලපිටියේ අර ඔයගොල්ලෝ කවුරුත් දන්න යුනිටි ප්ලාසා එක, අර කම්පියුටර් බඩු තියෙන්නේ. ඒකේ තර්ඩ් ෆ්ලෝර් එකේ තමයි මේ කැමරා ෆයින් විෂන් අලුත්ම ෂෝරූම් එක තියෙන්නේ. ඉතින් ඔන්න ලෝකවාසියා ආවා සිංගප්පූරුවේ ගියා වගේ හැඟීමක් තමයි ඇති වෙන්නේ. ලෝකවාසියාට මේ සල්ලි දීලා කැමරා දීලා එහෙම නෙවෙයි. ලෝකවාසියාට මේ ඕපනින් එක ගැන ආරංචි වුණා. ඉතින් ලෝකවාසියා හිතුවා ඕගොල්ලන්ටත් මේ එක්ස්පීරියන්ස් එක ගේන්න. ඔයගොල්ලෝ දන්නවනේ ලෝකවාසියා හැම වෙලේම හොඳ දෙයක්, වාසි දෙයක්, වටින දෙයක් දැක්කොත් මගේ යාළුවන්ටත් කියනවා කියලා. ඇත්තටම ලෝකවාසියා දන්න දේ, එක්ස්පීරියන්ස් කරපු දේ තමයි මේ කියන්නේ. ලංකාවේ අඩුම මිලට හොඳම වගකීමකින් කැමරා ඉක්විප්මන්ට් එකක් ගන්නව නම් ලෝකවාසියා අත්දැකීමෙන් දන්නවා යන්න ඕනේ හොඳම තැන කැමරා ෆයින් විෂන්. ඉතින් මං හිතන්නේ මගේ යාළුවෝ දැනටමත් කැමරා ෆයින් විෂන් කිව්වහම දන්නවා ගොඩක් අය. නුවර ගිහිල්ලා නේද? දළදා මාලිගාව වැඳගෙන කැමරාවකුත් අරන් එනවනේ ගොඩක් අය. ඉතින් මං පොඩි එක්ස්පීරියන්ස් එකක් කියන්න. ලෝකවාසියා ඉතින් ලංකාවේ දෙවුන්දර තුඩුවේ ඉඳන් පේදුරු තුඩුවට ඇවිදිනවනේ. ඉතින් එහෙම යන අවස්ථාවන් වලදී අපේ සහෝදර ඡායාරූප ශිල්පියෝ හම්බ වෙනවනේ, වීඩියෝ ශිල්පියෝ, ඡායාරූප ශිල්පියෝ. ඒගොල්ලන්ගෙන් ලෝකවාසියා අහනවා මේ අයියේ මල්ලි ඔයගොල්ලෝ කොහෙන්ද කැමරාස් ගන්නෙ? විශ්වාස කරන්න 90ක් දෙන උත්තරේ තමයි අපි ගන්නෙ කැමරාස් නුවර ෆයින් විෂන් එකෙන්. ඉතින් ඒක පුදුමයි. මේ ඇත්ත අත්දැකීම් මේ කියන්නේ ලෝකවාසියට වෙච්ච ඈ. ඉතින් කැමරා බල බල පිස්සු වැටි වැටි ඇවිද ඇවිද හිටපු ලෝකවාසියව මෙන්න එහා පැත්තට එක්කන් ගිහිල්ලා රස කැවිලි සංග්‍රහයකුත් දුන්නා. මම දේශාන් දෙවිඳු ෆොටෝග්‍රැෆි එකෙන්. ඉතින් මම අද ආවා අලුතෙන් ඕපන් කරලා තියෙන ෆයින් විෂන් ෆොටෝග්‍රැෆි ෂෝරූම් එක. ඉතින් අද යුනිටි ප්ලාසා තර්ඩ් ෆ්ලෝර් එකේ එක තියෙන්නේ. අපි දැන් කැන්ඩි යන්න ඕනේ නැහැ. හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන් එකම මේ ෆොටෝග්‍රැෆි ෂෝරූම් එක තමයි කැමරා ෆයින් විෂන් කියන එක. ඉතින් මේ ඉන්නේ මිස්ටර් ඇලෙක්ස්. ඉතින් එයා සිංගප්පූරුවේ මැලේසියාවේ ෆේමස් ෆොටෝග්‍රැෆර් කෙනෙක්. ඉතින් එයා ලෝකවාසියටත් ගොඩක් දේවල් කියලා දුන්නා. ඉතින් ඒ වගේම මේ ස්ථානෙට ආපු ගොඩක් අපේ යාළුවොත් එක්ක දැනුම ෂෙයා කරගත්තා. කැමරාස් වගේම ඔය ඕනෑම වර්ගයක ඩ්‍රෝන්ස්, ඒ වගේම ට්‍රයිපොඩ්ස්, ලයිට්ස්, මයික්ස්, ඒ වගේම printing machines, printing papers, inks, professional video cameras ඕන දෙයක් මෙතන තියෙනවා. ඉතින් මේ තියෙන්නේ නිකොන්. ලෝකවාසියා ඉතින් නිකොන් ලවර් කෙනෙක්නේ. ඉතින් ලෝකවාසියාට දැනගන්න ලැබුණා ඊයේ පෙරේදා රිලීස් වෙච්ච ලෝකේ නවීනතම ඕනම කැමරා ඉක්විප්මන්ට් එකක්, ඒ වගේම ලයිට් එකක්, ඕනම දෙයක් කැමරා ෆයින් විෂන් එකට ඇවිල්ලා කිව්වොත් ඒගොල්ලෝ ගෙන්නලා දෙනවා. අලුතෙන් ඡායාරූප ක්ෂේත්‍රයට එන්න බලාපොරොත්තු වෙන කිසිම දෙයක් කැමරා ගැන දන්නේ නැති අයන්ට මෙතන ඉන්නවා කැමරා කාපු සෙට් එකක්. ඉතින් විශේෂඥ දැනුමක් තියෙන ලෝකවාසියාට ඒක හොඳටම තේරුණා. ඒගොල්ලෝ ඉතින් කියලා දෙනවා, ඉතින් ආයි නැති වෙනවා. ඇත්තටම පුදුම හොඳ, පුදුම කාර්යක්ෂම, ආයි සුහදශීලී බව කියන එක කියන්න දෙයක් නෑ. මාරම හොඳයි. ලෝකවාසියා කියනවට ඔයගොල්ලෝ දවසක ඇවිල්ලා බලන්නකෝ. කැමරා ගන්න ඕනේ නෑ. මෙතෙන්ට ඇවිල්ලා බලන්න සිංගප්පූරු ගියා වගේ තමයි. දන්නවනේ මේක තියෙන්නේ බම්බලපිටිය යුනිටි ප්ලාසා එකේ තර්ඩ් ෆ්ලෝර් එකේ. ඉතින් ඔයගොල්ලෝ නුවර ඔය දළදා මාලිගාව එහෙම වඳින්න යනවනම් නුවර ඩී.එස්. සේනානායක වීදියේ ඔය මාලිගාව ළඟමයි. මාලිගාව ළඟම ක්වීන්ස් හෝටලේ ළඟින් පොඩ්ඩක් දකුණු පැත්තට ගියාම කැමරා ෆයින් විෂන් තියෙනවා. ඉතින් ඒකත් සුපිරි තැනක්. ඉතින් ලෝකවාසීන් එතෙන්ටත් කලින් ගිහිල්ලා තියෙනවා. තව කැමරා ෆයින් විෂන් ශාඛාවක් තියෙනවා කුරුණෑගල. කුරුණෑගල, නුවර, ඒ වගේම මේ දැන් අද ඔයගොල්ලන්ට මං ගෙනාවේ කොළඹ අලුත්ම ශාඛාව ගැන විස්තර. ලෝකවාසියා බලන මගේ යාළුවන්ටත් ආරාධනා කරනවා එන්න. ඇවිල්ලා බලන්න. කැමරාස් ගන්න නෙවෙයි. මෙතෙන්ට ඇවිල්ලා එක්ස්පීරියන්ස් කරන්න. මෙතන තැන බලන්න. මෙතන ලස්සන බලන්න. ආයි ඕගොල්ලන්ට ඉතින් සිංගප්පූරු ගියා වගේ තමයි. ඉතින් මේගොල්ලන් උදේ 9 ඉඳන් රෑ 7 වෙනකන් Bambalapitiya Unity Plaza third floor camera fine vision open කරලා තියෙනවා. ඉතින් ලෝකවාසියා හිතනවා අද මේ ගෙන ආපු වීඩියෝ එක මගේ යාළුවන්ට කැමරාවලට ආදරය කරන ළඟදි කැමරා එකක් ගන්න බලාපොරොත්තුවෙන් ඉන්න මගේ යාළුවන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. ඕගොල්ලන්ට හිතන්නවත් බැරි විදිහට ස්පෙෂල් ඩිස්කවුන්ට්, ස්පෙෂල් ප්‍රයිසස් මේගොල්ලෝ ගාව තියෙනවා. ඉතින් මේ ගොඩ කාලෙක ඉඳන් ගොඩක් අය ඉල්ලපු ඉල්ලීමක් අද අපි මේ ඇරේන්ජ් කරලා දීලා තියෙනවා. ඔන්න ෆයින් විෂන් අපි කොළඹ යුනිටි ප්ලාසා එකේ මේ ඕපන් අද ඉඳන්. ඉතින් වෙනදා යන ෆයින් විෂන් වගේ නෙමෙයි, කොළඹට ආවොත් වෙනම එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් අද ගොඩක් අය ආවා. ඒ ආපු හැමෝටමත් ස්තුතියි. ඉතින් අනිත් අයටත් ආරාධනා කරනවා එන්න කියලා මේ අලුත් එක්ස්පීරියන්ස් එක ඇවිල්ලා විඳින්න. ඉතින් එන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. Hi, today is very happy. I saw the Camera 5 Vision, the new shop in Colombo. This is a very big shop and good display. Everything is very good. Congrats, Camera 5 Vision. අපි කැමරා ෆයින් විෂන්. අපි අද කොළඹ බම්බලපිටියේ යුනිටි ප්ලාසා එකේ අද අලුත් ෂොප් එකක් ඕපන් කරා. අපි අංක 1 තමයි කස්ටමර් බේස් එක. කස්ටමර්ට අවශ්‍ය හැම දෙයක්ම බෙස්ට් ප්‍රයිස් එකට ලබා දෙන එක. එතකොට කස්ටමර් හැපි නම් අපිත් හැපි. ආයිත් ළඟදිම මේ වගේ වැදගත් වටින වීඩියෝ එකක් අරන් ඔයගොල්ලෝ හමුවට එන්න ලෝකවාසියා බලාපොරොත්තු වෙනවා. එතකන් මගේ යාළුවෝ සැපෙන් සනීපෙන් පරිස්සමෙන් සතුටින් ඉන්න. ජය වේවා. බම්බලපිටියේ යුනිටි ප්ලාසා එකේ තර්ඩ් ෆ්ලෝර් එකේ 3F3 shop number එකට ආවොත් කැන්ඩි කුරුණෑගල තියෙන කැමරා ෆයින් විෂන් එක ඔයාලට කොළඹදී බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ආරාධනා කරනවා හැමෝටම එන්න කොළඹ යුනිටි ප්ලාසා එකේ තර්ඩ් ෆ්ලෝර් එකේ 3F3 shop number එකට. ලෝකවාසියා ජය වේවා. ජය වේවා.